සිය බත් අති දරන් උඹ කාටන්නේ මළුවට ප්‍රාතිහාර වලින් බැබඳක් කන සසරට නාවන්න පූජා වටි රුක්ක මුල දෙයියට සිදුවත් මොන පකටද වරම් ගත්තේ බුදු වෙන්න පුරුකගෙන් කරගැට ඇති පිම්බිච්ච නිර්ධනපති උන්ට බුදු රැස් නම් විහිදිච්ච තරම් පපු ගැටේ දුක් කන්ද ඉහිලිච්ච වස්සන්නේ මාරසේ නර පකටි ලිවිච්ච ගැබ්බර කතා කර පාර මැද නිදි උඹ හුක්කන්න දාස ගත ඈත් තරම් බුදු සිඳි පිත්තම්වල සෝගීත බෝගාමුල ඉන්දිවාර වන්දනාව යන්න මැද මුල්ලන් නායක නාරපති රින්ගද්දි කම්පෙත්තෙන් දංකදි පිං ගැතේ ලින් නැත රං කෙතේ දිව් හැත්ත නම් පස්සේ විව් ඇත්ත වම් අතේ ලිව් මද ගී අස්සේ නන්දාව නම් පිස්සේ දී දෙදි ලේ අස්සේ පත්ත වට ඉස්සා හිස්සාරණ ශික්ෂා මං කඩ්ඩංගිරි පත්ත ගියත් ඇත්ත කිව්වා මේ ගද්‍ය පද ඔට්ටු සංඝරාජ පල්ලා මේ රැපෙන් කොටයි යන්නේ කන්ද බර නින්දා බෝ සෙවණ යට මුන්දලා හෝගාලා බෝදාන බෝදාට සෝගාලා දස සීලේ දෝරේ දාන කෝසාදු හංගන්ද කාලා ගන්න අත ගාලා මාක්ස්වාදී පුතාව විනය ත්‍රිපිටක අත ගාලා යදන් දැම දෑත් වලින් පෑඳුනි ලිව යාල් පානම් පැත්ත රැත් සුදු වෑන් වලින් පීරලේ රණංගන පාතරේට මාස්තරට විලපි පාරක් කනකම් මාත් අදර වා ගැටුම නෑ නීමක් භවාත්මක වම්බෙල පුතා ඉදිරි වෙල්ල ගැටුමේ සුභාෂිත නෙවෙ මේවා ලෝකෝපකාරේ මම හිතේ නෙවෙ තනි එක කියන කුර.